Hello everyone, welcome to Saman Yapa YouTube channel. මට චිත්‍රපටියක් බලන්න තරම් මානසිකත්වයක් නැහැ. මම ඔයත් එක්ක කතා කරන්න තරම් මානසිකත්වයක නැහැ. මට පොතක් බලන්න තරම් මානසිකත්වයක් නැහැ. අපිට විනෝද වෙන්න තරම් මානසිකත්වයක් තිබුණේ නැහැ. මෙන්න මේ වාගේ අදහස් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලායි අද දවසේදී සාකච්ඡා කරන්නේ. ඉතින් එදිනෙදා කතාබහේදී මේ වාගේ දේවල් අපිට අනන්තවත් කියන්න සිද්ධ වෙනවා. නමුත් මේ සඳහා වඩාත්ම නිවැරදි ඉංග්‍රීසි යෙදුම මොකක්ද කියන එක ඔයා දැනගන්නම අවශ්‍ය වෙනවා. සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා වීඩියෝව ස්කිප් නොකර නරඹන හොඳින් ශ්‍රවණය කරන අයට මේක ඉතාම හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. I am not in the mood. ඔයා වාක්‍ය ආරම්භ කරන්න ඕනේ මෙන්න මේ විදිහට. I am not in the mood. ඔන්න ඕක හොඳින් කටපාඩම් කරගන්න. I am not in the mood to talk. කතා කරන්නට. With you. ඔයත් එක්ක. මට ඔයත් එක්ක කතා කරන්න තරම් මානසිකත්වයක් නැහැ. I am not in the mood to talk with you. I am not in the mood to talk with you. මට ඇවිදින්න යන්න තරම් මානසිකත්වයක් නැහැ. I am not in the mood to go for a walk. I am not in the mood to go for a walk. මට ඔයත් එක්ක චිත්‍රපටියක් බලන්න යන්න තරම් මානසිකත්වයක් නැහැ. I am not in the mood to go for a movie with you. I am not in the mood to go for a movie with you. අපිට මෙවැනි වාක්‍ය වඩාත් අර්ථාන්විත වෙන්නට වාක්‍යයේ මුලට එහෙම නැත්නම් අවසානයේට වාක්‍යාංශ එහෙම නැත්නම් වාක්‍ය එකතු කරන්න පුළුවන්. හරියට මෙන්න මේ වගේ. I am sorry darling. I am not in the mood to go for a movie with you. I am sorry darling. I am not in the mood to go for a movie with you. මට පොතක් බලන්න තරම් මානසිකත්වයක් නැහැ. I am not in the mood to read a book. I am not in the mood to read a book. මට ඔයාව මුණ ගැහෙන්න තරම් මානසිකත්වයක් නැහැ. I am not in the mood to meet you. I am not in the mood to meet you. මම කාර් එකක් පදවන්න තරම් මානසිකත්වයක නැහැ. I am not in the mood to drive a car. I am not in the mood to drive a car. Why don't you understand? I am not in the mood to drive a car. Why don't you understand? I am not in the mood to drive a car. මෙන්න මේ වගේ වාට යම් දෙයක් එකතු කරන්න පුළුවන්. I told you umpteen times. I'm not in the mood to drive a car. Why don't you understand? I told you umpteen times. I'm not in the mood to drive a car. Why don't you understand? මම ඔයාට අනන්තවත් කියලා තියෙනවනේ. මට කාර් එකක් පදවන්න තරම් මානසිකත්වයක නැහැ. ඇයි ඔයාට ඒක තේරුම් ගන්න බැරි? ඔන්න ඔය විදිහට ඔයා මීට කලින් ඉගෙන ගත්ත දේවලුත් දැන් ඉගෙන ගන්න දේවලුත් එකතු කරමින් ඔයාගේ කතාව වඩාත් අර්ථාන්විත කරගන්නවා වගේම වඩාත් ලස්සන කරගන්න පුළුවන්. මම සම්මුඛ පරීක්ෂණයකට මුහුණ දෙන්න තරම් මානසිකත්වයක නැහැ. I am not in the mood to face for an interview. I am not in the mood to face for an interview. මම බිස්නස් එකක් පටන් ගන්න තරම් මානසිකත්වයක නැහැ. I am not in the mood to start a business. I am not in the mood to start a business. මට හොඳට නිදා ගන්න තරම් මානසිකත්වයක් නැහැ. I am not in the mood to sleep well. I am not in the mood to sleep well. මට අද shopping කරන්න යන්න තරම් මානසිකත්වයක් නැහැ. I am not in the mood to go shopping today. I am not in the mood to go shopping today. මම කිසි කෙනෙක් එක්ක කතා කරන්න තරම් මානසිකත්වයක හිටියේ නැහැ. එතකොට අපි I am වෙනුවට I was භාවිතා කරනවා. I was not in the mood to talk with anyone. I was not in the mood to talk with anyone. ඒ වගේම කතුරු පදේ වෙනස් කරමින් මේ වාක්‍ය රටාව හුරු වෙන්න ඔයා ඕනේ. මෙන්න මේ විදිහට. ඇය හොඳින් ඇගේ අධ්‍යාපන කටයුතු කරන්න තරම් මානසිකත්වයක හිටියේ නැහැ. ඇය හොඳින් ඇගේ අධ්‍යාපන කටයුතු කරන්න තරම් මානසිකත්වයක හිටියේ නැහැ. She was not in the mood to do her studies well. She was not in the mood to do her studies well.
ඒ දවස්වල එයාගේ පිළිකාව නිසා එයා කාත් එක්කවත් කතා කරන්න තරම් මානසිකත්වයක හිටියේ නැහැ. Those days he was not in the mood to talk with anyone because of his cancer. He was not in the mood to talk with anyone because of his cancer. මේ දවස්වල මට මගේ යාළුවොත් එක්ක විනෝද වෙන්න තරම් මානසිකත්වයක් නැහැ. මේ දවස්වල මට මගේ යාළුවොත් එක්ක විනෝද වෙන්න තරම් මානසිකත්වයක් නැහැ. These days I am not in the mood to enjoy with my friends because I'm skint. Because I'm skint. ඔන්න මම තවත් වචනයක් වාට මේ වෙලාවේ කියලා දෙනවා. Skint means broke, not having money. මුදල් නැහැ කියන්නේ තවත් ආකාරයක්. මේ දවස්වල මට මගේ යාළුවොත් එක්ක විනෝද වෙන්න තරම් මානසිකත්වයක් නැහැ. මොකද මගේ අතේ සල්ලි නැහැ. These days I am not in the mood to enjoy with my friends because I'm skint. ඔයා විභාගයට පෙනී සිටින්න තරම් මානසිකත්වයක ඉන්නවද? මේ විදිහට අපිට ප්‍රශ්න අහන්නත් පුළුවන්. Are you in the mood to sit for the exam? Are you in the mood to sit for the exam? ඔයා විභාගයට පෙනී සිටින්න තරම් මානසිකත්වයක නැද්ද? Aren't you in the mood to sit for the exam? ඇතැම් දේශපාලකයන් ඉදිරියට එන මැතිවරණයට තරඟ කරන්න තරම් මානසිකත්වයක නැහැ. Some politicians are not in the mood to compete. Compete තරඟ කරනවා, තරඟ වදිනවා. In the forthcoming කියන්නේ ඉදිරියට එන. forthcoming. ඇතැම් දේශපාලකයන්ට ඉදිරියට එන මැතිවරණයට තරඟ කරන්න තරම් මානසිකත්වයක් නැහැ. Some politicians are not in the mood to compete in the forthcoming election. මම ඉංග්‍රීසි ඉතා හොඳින් ඉගෙන ගන්න තරම් මානසිකත්වයක ඉන්නවා. ඒකනේ මේ වීඩියෝ බලන්නේ නේද? අන්න එතකොට අපි I'm in the mood කියලා positive form එකෙන් කියනවා. I'm in the mood to learn English very well. I'm in the mood to learn English very well. That's why I'm watching this video. මෙන්න මේ වගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් ගත කළාට ඔයාට පාඩුවක් වෙන එකක් නැහැ. හේතුව ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න වයස් ભેදයක් නැහැ. සමහර විට ඔයාට අවශ්‍ය නොවුනත් ඔයාගේ නෑදෑ හිත මිතුරෙක්ට එහෙම නැත්නම් ඒ අයගේ දුවල පුතාලට මේක වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ වටිනා කාලයෙන් විනාඩි කිහිපයක් මේ වෙනුවෙන් කැප කරන්න කියලා කරන කාරුණික ඉල්ලීමත් එක්ක මගේ පන්ති පිළිබඳව කෙටි විස්තරයක් ඔබ වෙත ගෙන එනවා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. සියලුම ව්‍යාකරණ ඔයා ඉගෙන ගත්තට ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. 3 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා පාසල් යන දුවල පුතාලට ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. එක කණ්ඩායමක මම තියාගන්නේ 10 දෙනෙක් පමණයි උපරිම වශයෙන්. මාසෙකට පැය 8ක් උගන්වනවා රුපියල් 2000යි පන්ති ගාස්තුව. ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකට ඒ කියන්නේ තනි පුජ්‍යල පන්තියක් සඳහා පැය 8ක් වෙන් කරනවා ගාස්තුව රුපියල් 8000යි. මේ සියල්ලම මාර්ගගත ක්‍රමයට ඒ කියන්නේ ඔන්ලයින් ක්ලාසස් ක්‍රමයට තමයි පවත්වාගෙන යන්නේ. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තුව ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට, වැඩිහිටියන්ට, විවිධ වෘත්තිකයන්ට, ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සහතික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලා සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටිය අයට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් arrange කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා.
ඉතාම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නෙ. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවල පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට share කරන්න. Thank you everyone.